ස්පෝකන් ඉංග්ලිෂ් ඉගෙන ගන්න පුරුදු වෙන්න ඔයාට ලොකු දේවල් කරන්න අවශ්‍යතාවයක් නැහැ. අනිකපට මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලලා ඉන්න. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකොට මම ප්‍රශ්නයක් අහනවා ඔයාගෙන් ඒකටත් උත්තර දෙන්න ඔයා. තාමත් ඔයා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාව සබ්ස්ක්‍රයිබ් කරගෙන මේ යන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. අපි වීඩියෝ එකට යමු. ඉවර වෙනකම්ම බලන්න. මොකද අධ්‍යාපනික වැඩසටහන නිසා ඔයාලට ගොඩාම වැදගත්. ඕන ඉතින් කවුරු හරි ඇවිල්ලා දොරට තට්ටු කරනවා. දොර ඇරලා තියෙන්නේ. උනාට අර කෙනෙක් ඇතුළ වෙනකොට මැනස් කියලා එක දෙයක් තියෙනවනේ. දොර ඇරලා තියෙන ඉතින් මේ ඉන්න අතරේ ඊපස්සේ කියන ඔන්න ඔහොමම ඇතුළට එන්න ඔහොමම ඇතුළට එන්න කියලා කියනවා come in ඇතුළට එන්න come in. You must have thought that it was a big place when I said the gallery. ඔයා හිතන්න ඇතිනේ මේක මං ගැලරි එකක් ස්ටුඩියෝ එකක් කියලා කිව්වට පස්සේ හරිය ලොකු තැනක් කියලානේ. You must have thought that it was a big place. It was a big place කියලා කියන්නේ ලොකු තැනක් when I said the gallery. ගැලරි එක ගැන කිව්වම Artists are not going to be big when the gallery is big. කලාකාරයා ලොකු වෙන්නේ ස්ටුඩියෝ එක ලොකු වුණා කියලා නෙමෙයිනේ. කලාකාරයාගේ හැකියාවත් එක තමයි කලාකාරයා ලොකු මිනිසෙක් පුද්ගලෙක් වෙන්නේ. එතකොට ස්ටුඩියෝ එක ලොකු වුණා කියලා මිනිස්සයා කලාකාරයා ලොකු කලාකාරයෙක් වෙන්නේ නෑනේ. ඉතින් ඒක තමයි මේ වාක්‍යයෙන් අදහස් කරන්නේ. Artists are not going to be big. කලාකාරයා ලොකු වෙන්නේ නෑ when the gallery is big. ස්ටුඩියෝ එක ලොකු වුණා කියලා කලාකාරයා ලොකු වෙන්නේ නෑ. කියන්නේ ලොකු පුද්ගලෙක් වෙන්නේ නැහැ. හරි ඒ වගේම වැඩක් නැහැ. දැන් කියන්න මට. So tell me when are you going to start my work? ඔයා කවද්ද මගේ වැඩේ පටන් ගන්නෙ? මේක තමයි අර චිත්‍රය අඳින කතාව. ඔයාට මතකනේ හොඳටම. චිත්‍රයක් අර වගේම චිත්‍රයක් නෑ. ඒ නිසා මම වෙන චිත්‍රයක් ඇඳලා දෙන්නම්. ඔයා හොටෙල් එකේ කලර් එක වෙනස් කරන්න කියලා කිව්වේ. දැන් තියෙන කලර් එක වෙනස් කරාට පස්සේ මම වෙන චිත්‍රයක් ඇඳලා දෙන්නම් කියලා කිව්වේ. So when are you going to start my work? මගේ වැඩේ පටන් ගන්න යන්නේ කවද්ද? I have already started. මම දැනටමත් පටන් අරගෙන තියෙන්නේ. I have already started. දැන් කවද්ද මගේ වැඩේ පටන් ගන්න කියලා හෙව්වට පස්සේ එතකොට මෙයා දැනටම මේ වැඩේ පටන් අරගෙන තියෙන එකයි මෙහෙම කියන්නේ. I have already started. If I request something will you do? If I request something will you do කියලා කියන්නේ මම ඔයාගෙන් ඉල්ලීමක් කරොත් ඔයා ඒක කරනවද? ඉෂ්ට කරනවද? මම ඔයාගෙන් ඉල්ලීමක් කරොත් ඔයා ඒක ඉෂ්ට කරනවද? ඔයාට උනත් කෙනකින් ඕක අහන්න පුළුවන් නේ. හොඳම හිතවත් කෙනෙක් හරි කාගෙන් හරි මොන හරි දෙයක් ඔයාට අවශ්‍ය දෙයක් තියෙනවා නම් යාළුවා ඔයාට කරන්න පුළුවන් දෙයක් තියෙනවා නම් if I request something will you do? ඔයා කරනවද? මම මොන හරි ඔයාගෙන් ඉල්ලුවොත් ඒක කරනවද? Will you let me watch my painting when you are doing it? ඔයා චිත්‍රය අඳිනකොට මට බලන් ඉන්න පුළුවන්ද? ඉඩ දෙනවද? ඔයා චිත්‍රය අඳිනකොට මට බලන් ඉන්න ඉඩ දෙනවද? ඒක හරි ලේසි ඉල්ලීමක් කරන්නේ. ලොකු ඉල්ලීමක් නෙමෙයි. Will you let me watch my painting when you are doing it? ඔයා ඒක අඳිනකොට මට ඒක බලන් ඉන්න පුළුවන්ද? අඳින්නේ කොහොමද කියලා. එහෙනම් ඉතින් ඔයාට මෙහෙ එන්න වෙනවා අඩුම තරමේ මාසයක්වත්. එහෙනම් ඔයාට හැමදාම මෙහෙ එන්න වෙනවා අඩුම තරමේ මාසයක්වත්. මොකද චිත්‍රයක් අඳිනවා කියන එක ලේසි වැඩක් නෙමෙයි. ඒක එකපාර අඳින්න බෑනේ. චිත්‍රයක් අඳිනවා කියන එක ලේසි වැඩක් නෙමෙයි. ඒක සෑහෙන කාලයක් යනවා. Then you will have to come here. එහෙනම් ඔයාට මෙහෙ එන්න වෙනවා at least 1 month. අඩුම තරමේ මාසයක්. එහෙම ගියොත් අන්තිමේදී ඔයාට චිත්‍රෙත් එපාවි. In the end you will get fed up of the painting. fed up කියන්නේ එපා වෙනවනේ. In the end you will get fed up of the painting. ඔයාට අන්තිමේදී චිත්‍රෙත් එපා වෙයි. එහෙම යන්න ගත්තොත් මාසයක් විතර. මොකද චිත්‍රය අඳින්න මට මාසයක් විතර යන නිසා. හැබැයි ඉතින් මේ පැත්ත මේ මිස්ටර් එන්න හොඳ જાති පැත්තක් නෙමෙයි. හොඳ පැත්තක් නෙමෙයි. ඔය ෆ්ලැට් තියෙන පැත්ත තියෙනවනේ. මම කලින් වීඩියෝ එකේ කිව්වේ ෆ්ලැට් වගේ ඒ වගේ තැන්වල එක එක જાති මිනිස්සුන් ඉන්නේ. নানা ප්‍රකාර විදි මිනිස්සු ඉන්නේ. ඉතින් ඒක තමයි මෙයා මේ කියන්නේ this is not a good place to come. Mr. නෝනට මෙතන එන්න හොඳ තැනක් නෙමෙයි කියන එක තමයි මෙයා මේ කියන්නේ. It's okay. කාමක් නෑ. I like to see you painting. මම කැමති ඔයා චිත්‍ර අඳිනවා බලන්න. ඉතින් අර කියනනේ මිස්ටර් එන්න හොඳ පැත්තක් නෙමෙයි. මාසයක් විතර ගියොත් මිස්ටර් එපා වෙයි. චිත්‍රෙත් එපා වෙයි කියලා කිව්වට පස්සේ මේ එන්න හොඳ පැත්තක් නෙමෙයි කිව්වට පස්සේ කාමක් නෑ. මම කැමති ඔයා චිත්‍ර අඳිනවා බලන්න කියලා මෙයා කියනවා. If you don't mind, I don't mind. Mr. ප්‍රශ්නයක් නැත්තම් මට ප්‍රශ්නයක් ඇත්තෙම නැහැ. If you don't mind, ඔයාට අවුලක් නැත්තම් ගැටලුවක් නැත්තම් I don't mind. මට කමක් නැහැ. What is the meaning of this painting? මෙයා දැන් අහනවා ඔහොම ඉඳලා අර චිත්‍රෙන් කියවෙන්නේ මොකද්ද? What is the meaning of this painting? දැන් ගොඩක් දුරට චිත්‍රවල තියෙන දේවල් එහෙම තේරුම් ගන්න බෑ. එමත් කලාත්මක ඇසක් තියෙන කෙනෙක්ට විතරයි ඔක තේරුම් ගන්න පුළුවන්. චිත්‍රෙන් කියවෙන දේවල්. පාට සංකලනය වෙලා තියෙන විදිහත් එක්ක. ඉතින් ඒක නිසා මෙයා අහනවා what is the meaning of that painting? මොකද්ද මේ චිත්‍රෙන් කියවෙන්නේ? ওই චිත්‍රය අඳිනකොට මට ගොඩාක් දේවල් කියන්න තිබුණා.
when I was drawing this මම මේක අඳිනකොට I had so many things මට තිබුණ ගොඩාක් දේවල් කියන්න මේ චිත්‍රය ගැන. I really told everything with it. මම මේකෙන් ඔක්කොම කිව්වා. I really told everything with it. මම මේකෙන් ඔක්කොම කිව්වා. I really told everything with it. මම මේකෙන් ඔක්කොම කිව්වා. You are holding in the wrong way. දැන් මෙයා ඔය ඉන්න අතරේ දකින්නවා චිත්‍රයක් අල්ලගෙන ඉන්නවනේ. චිත්‍රයක් අල්ලගෙන ඉන්නවා මෙම කාන්තාව එහෙම නැත්නම් මේ නෝනා. චිත්‍රය අල්ලගෙන ඉන්නකොට චිත්‍ර ශිල්පියා දැකලා කියන ඔයා ඔය අල්ලගෙන වැරදි පැතින්. You are holding in the wrong way. You are holding in the wrong way. මම කතාව කොහොමද දිගින් දිගට එක දිගටම කරගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. හේතුව තමයි ඔයගොල්ලන්ට බෝරින් වෙන නිසා. පොඩි කොටස් අරගෙන තමයි මම මේක ඉදිරිපත් කරන්නේ. ඉතින් මට මේකෙත් ප්‍රශ්නයක් අහන්න තියෙනවා. අහන්න තියෙන ප්‍රශ්නේ තමයි දැන් මේ චිත්‍ර ශිල්පියාට කියනවා නේද මේ කාන්තාව මම ඔයා චිත්‍ර අඳිනවා බලන් ඉන්න ආසයි කියලා. ඊට පස්සේ චිත්‍ර ශිල්පියා කියනවා මේ තරම් කාලයක් ඔයාට එන්න වෙනවා මට මේ චිත්‍රය ඇඳලා ඉවර වෙනකන් ඔයාට ඔක බලන්න ඕන නම් කියලා. මම අහන්නේ මේ චිත්‍ර ශිල්පියා සඳහන් කරපු කාලේ කොච්චරද කියලා මෙයාට මේ චිත්‍රය අඳින්න යන. ඒක ඉංග්‍රීසි මීනින් එක මොකක්ද කියලා කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වගේ මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.